ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ඩේවිල් ෂොට් YouTube channel එකත් එක්ක කරන අලුත් වීඩියෝත් එක්ක. ඉතින් 2023 අලුත් අවුරුද්දේ ඔයාලත් එක්ක මම කලින් වීඩියෝ එකක් කරා කොහොමද අලුත් ඉස්සරහට යනවාද මගේ plan කියලා මේ අලුත් අවුරුද්දේ. ඉතින් මේ අවුරුද්දේ කරන පළවෙනි වීඩියෝ එක ඇකඩමික් පැත්තෙන් කරන. ඉතින් ඔයාලට මම මේ වීඩියෝෙන් කියලා දෙන්නේ කොහොමද අලුත් අප්ඩේට් එකෙන් පස්සේ කැලිස්ටින් දාන ෆෝමැට් එක පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා අලුත් අප්ඩේට් එකෙන් පස්සේ. ඉතින් අලුත් අප්ඩේට් එකෙන් පස්සේ කොහොමද හරියට වේරියේෂන් ලිස්ටින් එකක් හරියට හදාගන්නේ කොහොමද කියන දේ ගැන තමයි මම මේ වීඩියෝ කතා කරන්නේ. මොකද සාමාන්‍යයෙන් දැන් මම මේ වීඩියෝ එකකින් සාමාන්‍යයෙන් මුලින් ඉඳන් ලිස්ටින් එකක් දැන් අලුත් අප්ඩේට් එකෙන් පස්සේ මුලින් ඉඳන් ලිස්ටින් එක ෆිල් කරගෙන යන්නේ කොහොමද කියලා දෙන්නේ නැහැ. මොකද මම ඒ ගැන වීඩියෝ එකක් කලින් කරා මගේ channel එකේ. ඒ වීඩියෝ එක මිස් වෙච්ච කෙනෙක් ඉන්නවා නම් මම මේ වීඩියෝ එක ඩිස්ක්‍රිප්ෂන් එකේ වීඩියෝ එක ලින්ක් එක දාන්නම්. ඉතින් ඔයාලට පුළුවන් ඉතින් මේ දේ කවර් කරගන්න. ඒත් එක්කම මේ වීඩියෝ එක කරන්නේ අරමුණ කියන්නේ සාමාන්‍ය ගොඩක් අයට ඉන්නවා සාමාන්‍ය 80ක වගේ ළමයි ප්‍රමාණයකට normal listing එකක් දාගන්න පුළුවන්. යාට single listing දාලා එයාලට fixed price item එකක් ඒ වගේම auction එකක් එයාලා list කරගන්න තේරෙන අවුලක් නැහැ. නමුත් පිරිසක් ඉන්න සාමාන්‍ය පිරිසක් ඉන්න වුණාට හරියට variation listing එක හරියට variation හදාගන්න යාලට තේරෙන්නේ නැහැ. පොඩ්ඩක් අප්ඩේට් එකත් එක්ක පොඩ්ඩක් යාලට පොඩි ගැටලු සහගත තත්ත්වයක් පොඩ්ඩක් පැනනගෙන පාඩක් තමයි පෙන්ලා තියෙන්නේ. පුළුවන් නම් ඒක වීඩියෝ එකක් කරන්න කියලා ඉල්ලලා තිබ්බා. ඉතින් ඒ හේතුවින්ද ඔයාලට මේ දේ ගැන කියලා දෙන්න ඇත්තටම මට ඕනි කියලා හිතුණා. ඉතින් අපි යම් වීඩියෝත් එක්ක යන්නත් එක්කම ඔයාලට කියන්න ඕන ඔයා මේ වීඩියෝ එක බලන්න අලුත් කියන මගේ channel එකට channel එක subscribe කරන්න bell එක enable කරන්න. එතකොට මගේ channel එකට ගේන අලුත් වීඩියෝස් ඔයාලට නොමින් ගන්න පුළුවන් notification වලින්. ඉතින් මේ විදිහට අපි යම් අලුත් අපේ වීඩියෝ එකට මම මේ වීඩියෝ එකේදී ඔයාලට කියන්න තියෙන ඒත් එක්කම මම මේ වීඩියෝ එකේ එතකොට ලිස්ටින් එක සාමාන්‍යයෙන් මම මුලින් ඉඳන් ෆිල් කරගෙන යන්නේ නැහැ. මම මේ වැඩේ දැන් සාමාන්‍යයෙන් මේ වීඩියෝ එක සාමාන්‍යයෙන් පොඩි වෙලාවකින් ඉවර කරගන්න ඕන හින්දා ඔයාලට මම ලිස්ටින් එක ඩ්‍රාෆ්ට් කරලා තියෙන්නේ. ඒතකොට ඒ ඩ්‍රාෆ්ට් එකේ ගිහිල්ලා ඔයාලට මම හරිය පියවරට කියලා දෙනවා. මේ විදිහට කරන්න තියෙන්නේ කියලා. ඒ විදිහටම කරලා මම ලිස්ටින් එකක් හරියට ලිස්ට් කරලා පෙන්නනවා වේරියේෂන් ලිස්ටින් එකක් කොහොමද දාන්නේ කියලා. ඒත් එක්කම ඔයාලට කියන්න ඕන ඔයාලට මේ වීඩියෝ එකේ සමහරට අලුත් දේවල් ටිකක් හොයාගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ඔයාලා නොදන්න දේවල් ටික සමහර අයට ඒ දේවල් ඔයාලා නොදන්න දේවල් තියෙනවා නම් අලුත් දේවල් තියෙනවා නම් ඔයාලා නෝට්බුක් එක ළඟ තියාගෙන ඒ දේවල් ලියා ගන්නවා. හරි. ඒත් එක්කම දැන් අපි යන් වීඩියෝ එකේ එතකොට මම ඩ්‍රාෆ්ට් එකේ වෙනම ලිස්ටින් එකක් හදාගත්තා. ඔයාලට මේ දේ කියලා දෙන්න ඕන හින්දා මෙතන මම resume draft කියන එකෙන් ගිහිල්ලා මම ඔයාලට මේ ලිස්ටින් එක පෙන්නන්න. මම මේ විදිහේ ලිස්ටින් එක හදලා තියෙන උඩ auction style එකෙන් විදිහට හදලා තියෙන්නේ. මොකද මම මේ වීඩියෝ එතකොට මම මෙතන මේ title එක දාලා තියෙනවා. මේ විදිහට specifics දාලා තියෙනවා. ඒ ටික මම fill කරලා තියෙන දැනටම. නමුත් මම මෙතන pricing එකේ format කියන එක auction කියලා දාලා තියෙනවා. මට නමුත් මේක මම දාගන්න ඕන variation style එකට මම මේ ලිස්ටින් එක හදා ගන්න ඕන. එතකොට සමහර විටක ඔයාලට මෙතන මේ විදිහට මෙන්න මෙතන දැන් ඔයාලට පේනවා මෙතන variation කියලා ලිස්ටින් එකක් නැහැ. ඒ කියන්නේ variation කියලා format එකෙන් මෙතන ලිස්ටින් එක දාන්න දෙන්නේ නැහැ. මොකද මෙතන format එක තියෙන්නේ auction කියලා. අපි මෙතන auction කියන format එක byte now වලින් හදා ගන්නවා. byte now කියන option එක select කරනවා. එතකොට ඔයාලට පේනවා මෙතනින් option එකක් එනවා variations කියලා. variations කියලා option එකක් එනවා මෙතනින්. එතකොට මෙතන තියෙන ඔයාලට පේනවා නේද edit කියලා. edit වලින් ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන variation එතකොට ඔයාලගේ අදාළ variation ටික දාලා මෙතන listing එක හරියට හදාගන්න. ඒත් එක්කම ඔයාලට කියන්න ඕනේ මේ මෙතනින් මම පොඩ්ඩක් මේ back වෙලා දැන් මෙතන මම මේ photos ටික ඇත්තටම මම මෙතන මේ list එකේ තියෙන item එකේ photos ටික add කරලා මෙතන හදලා තියන් මෙන්නම download කරලා තියන් ඉන්නවා. නමුත් මේ ෆොටෝ වල මම metadata clear කරලා නැහැ. ඒත් එක්කම ඔයාලට කියලා දෙන්න ඕන. ලේසියෙන්ම metadata clear කරගන්න. මොකද්ද ඔයාලා meta සාමාන්‍යයෙන් ඔයා හිතන්න ඔයාලා drop shipping කරද්දී ඔයාලා සාමාන්‍ය AliExpress ඒ වගේ sites වලින් සාමාන්‍ය මේ items ඔයාලා ගන්නෙ. එතකොට ඔයාලා මෙතන item බලන reselling වගේ දෙයක් නේ. එතකොට වෙන්නේ එතකොට මේ photos වල metadata තියෙනවා. හරිද? අපි ඒවා සාමාන්‍ය clear කරලානේ item එක list කරලා ගන්න. එතකොට metadata clear කරන විදිහත් ඔයාලට ඇත්තම ලේසියෙන්ම metadata කොහොමද clear කරන්න කියලාත් කියලා දෙන්න මම මේත් එක්කම මෙතන normal එකේ මෙතන ඔයාලා අලුතින් tab එකක් open කරලා metadata remove කියලා මේ විදිහට search කරන්න. එතකොට මෙතන එනවා මේ පළවෙනි link එක. මේ link එක මේ විදිහට එන්නේ format එතකොට මේ interface එක. මෙතන තියෙනවා upload a picture choose file ගිහිල්ලා ඔයාලගේ මෙතන තියෙනවා ඔයාලා download කරගත්ත කලින් photos ටික. මේ photo එක select කරලා open දීලා remove කරන්න. මෙතන remove කියලා option එක තියෙනවා. එතෙන් ඊට පස්සේ මේ photos වල තියෙන metadata clear වෙනවා. පළවෙනි photo එකේ metadata clear වුණා. දැන් දෙවෙනි photo එක ඒ විදිහට ඔයාලා photos වල තියෙන metadata ලේසියෙන්ම ඔයාලට එතකොට clear කරගන්න පුළුවන්. මේ විදිහට metadata clear කරගන්න. හරිද? ඊට පස්සේ මම මේ අන්තිම photo එකේ metadata මේ විදිහට clear කරගත්තා.
ඊට පස්සේ දැන් ඔයාලට පේනවා මේ තියෙන මම AliExpress එකෙන් ඩවුන්ලෝඩ් කරපු ෆොටෝස් ටික මේ තියෙන මම metadata clear කරපු ෆොටෝස් ටික. එතකොට ඔයාලා හොඳට මතක තියාගන්න ඕන ඔයාලගේ වීඩියෝ එතකොට ඔයාලගේ ලිස්ටින් එකට අප්ලෝඩ් කරන ලිස්ටින් එක ක්‍රියේට් කරලා දැන් ඔයාලා ෆොටෝස් අප්ලෝඩ් කරද්දි අප්ලෝඩ් කරන්න ඕන ඔයාලා metadata clear කරපු ෆොටෝස් ටික. ඔයාලා ඒක හොඳට මතක තියාගන්න metadata clear කරපු ෆොටෝස් ටික තමයි අප්ලෝඩ් කරන්න ඕන ඔයාලගේ ලිස්ටින් එකට. ඊට පස්සේ දැන් අපි ලිස්ටින් එකට යමු. දැන් මෙතන පල්ලෙහාට ගියාට පස්සේ variation listing එක variation edit වලින් ගිහිල්ලා දැන් මෙතන ඔයාලට පේනවා ෆොටෝ කියන්නේ කලර්ස් හතරකින් කාස් හතරක් තමයි මම මෙතන මේ ලිස්ට් කරන්නේ මේ item මේ variation නේ. එතකොට කලර්ස් හතරක් සුදු පාට, කළු පාට, රතු පාට සහ නිල් පාට. white, black, red, blue මේ කලර්ස් හතරෙන් එතකොට මම මේ item එක ලිස්ට් කරන්නේ. එතකොට මේ විදිහට ගිහිල්ලා මෙතන කලර් වලින් ගිහිල්ලා black ඊට පස්සේ white ඊට පස්සේ blue ඊට පස්සේ අනිත් කලර් එක මොකද්ද red කියන කලර්ස් ටික මේ විදිහට සිලෙක්ට් කරලා කන්ටිනියු දෙන්න. ඒක දැන් මම මේ මෙතන උදාහරණයක් විදිහට කරන්නේ. ඔයාලා සිලෙක්ට් කරන්න දැන් ඔයාලා වෙන්න පුළුවන්. ඔයාලා කාර් එකක් වෙන්න පුළුවන්. ඔයාලා නැත්තම් jewelry items වෙන්න පුළුවන්. නැත්තම් home and garden category items වෙන්න පුළුවන්. මම මේ උදාහරණයක් කරන්නේ මම සාමාන්‍යයෙන් මේ account එකේ මම සාමාන්‍යයෙන් selling කරන්නේ toy කියන category එක. toy category එකෙන් තමයි මම මේ account එක කරන් යන්නේ. එතකොට උදාහරණයක් විදිහට මම ගත්තේ ඔයාලට variation listing එකක් දාන්න කාර් කිහිපයක් කොහොමද list කරන්න කියලා. ඒක ඔයාලා ගන්න category එකත් එක්ක වෙනස් වෙන්න පුළුවන්. සමහර විට ඔයාලා sizes වලින් ඔයාලා variation දාන්න පුළුවන්. නැත්නම් colors වලින්. දැන් මම මෙතන colors වලින් දැන් ඔයාලා sizes වලින් එක එක විදිහට ඔයාලට variation හදා ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් ඔයාලට මේ item දැන් මෙතන සාමාන්‍ය buyer කෙනෙක් ඇවිල්ලා ඔයාලා listing එකට ගියාට පස්සේ එයාට සාමාන්‍යයෙන් අදාළ color එකට item එකේ price එක හොයාගන්න පුළුවන් විදිහට අපි දැන් list කරන්න පුළුවන්. ඒතකොට මෙතන මම මේ විදිහට ඔයාලට පේනවා මෙතන color කියන option එක click කරලා පස්සේ black, white, blue, red කියලා මේ විදිහට මම select කරපු colors හතර මේ විදිහට වැල්ලා තියෙනවා. එතකොට මේ color එකට වෙන වෙනම ඔයාලට photo set කරන්න පුළුවන් item එකට. එතකොට මම සාමාන්‍යයෙන් එතකොට පළවෙනි color එක විදිහට වැල්ලා තියෙන්නේ black. black වලින් මම ගත්තේ එතකොට metadata clear කරපු photo එක මේ විදිහට upload කරනවා. white වලට upload කරනවා. blue වලට upload කරනවා. ඊට පස්සේ red වලට upload කරනවා. දැන් එතකොට අපේ color එකට වෙන වෙනම අදාළ photos ටික metadata clear වෙලා මේ විදිහට upload වෙලා තියෙනවා. එතකොට මෙතන තියෙනවා quantity ගන්න. සාමාන්‍යව ඔයාලා list කරද්දි ඔයාලගේ account එකේ සාමාන්‍යයෙන් limit සාමාන්‍ය 100 වෙන්න පුළුවන් 200 වෙන්න පුළුවන් limit 50 වෙන්න පුළුවන්. ඒක ඔයාලගේ limit එක manage කරලා හරියට මෙතන items වල quantity එක සාමාන්‍ය දාගන්න මම මෙතන සාමාන්‍යයෙන් උදාහරණයක් විදිහට 3 වගේ ගන්න දානවා. quantity 3 ගාන වගේ දානවා item. ඒතර මුළු listing එකම variation listing එකම quantity මුළු ගාන 12ක් විදිහට වැටෙනවා listing එක. මෙතන price එක සාමාන්‍යයෙන් item එකේ price එක ඔයාලා හරියට calculate කරලා ගන්න. සාමාන්‍යයෙන් මේ item එක නම් ඩොලර් 8ක් වගේ වෙන්නේ. මම සාමාන්‍යයෙන් profit එක ඩොලර් 2ක් වගේ වෙන්න දාලා මම shipping cost එකත් add කරලා තියෙන්නේ. shipping cost එකත් add කරලා තියෙන නිසා සාමාන්‍යයෙන් මම ඩොලර් එතකොට 9ක් වගේ වෙන්න මේ listing එක දානවා. එතකොට මම මොකද shipping cost එකත් add කරලා තියෙන නිසා සාමාන්‍යයෙන් මේ item එක sell වුණොත් මට කිසි අවුලක් නැහැ. කොහොමද profit එකක් එනවා. මේ විදිහට දාලා මෙතන save and close දෙන්න. save and close දුන්නාට පස්සේ ඔයාලගේ variation එක ගානට හැදිලා තියෙන ගානට මෙතන වැටෙනවා මේ ඉතින් pricing කියලා මේ විදිහට ඔයාලා ගානට quantity ගානක් 12යි කියලා මුළු listing එක මේ විදිහට වැටෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන ඊට පස්සේ description එක ගැන කතා කරන්න ඕන. සාමාන්‍යයෙන් ඔයාලට මීටර වල ලොකුවට කැටයම් දාලා description හදන්න පුළුවන්. මම මේ විදිහට description එකට සාමාන්‍ය photos එකම add කරලා ලොකුවට සාමාන්‍ය creative විදිහට හදන්න පුළුවන්. මම මේ විදි ලොකු කැටයම් ප්‍රමාණයක් දැම්මේ නැහැ. welcome එකක් දුන්නා description එකේ. ඊට පස්සේ ඒතකොට item එකේ එතකොට මෙතන title එක දාලා මම specifics ටිකක් දාලා item එක සාමාන්‍යයෙන් මගේ handling time එක මම වෙනම දානවා highlight වෙන්න. මම දවස් 5ක් ඇතුළත item ship කරනවා. ඒ හින්දා මම එක වෙනම යාලට highlight වෙන්න දාලා තව ඔයාලට මෙතන add කරන්න පුළුවන් ඔයා accept කරන payment methods මොනවද කියන දේවල් ගැන. ඒ විදිහට මෙතන upload කරන්න. ඉතින් මේ දේවල් ගැන මෙතන add කරන්න පුළුවන්. සාම මෙතන photos එකම add කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාලට කියන්න විශේෂම දේ තමයි description එක add කරන්න short and sweet හදන්න. ඒ කියන්නේ අදාළම දේ අවශ්‍යම දේ විතරක් දාන්න. photos එකම add කරද්දි සාමාන්‍ය පැදුරක් වගේ මේ description එක හදන්න යන්න එපා. photo එකක් දෙකක් වගේ උඩරිම දාන්න. ඒ විදිහට හදන්න. අවශ්‍යම දේ විතර description එක add කරන්න. මොකද photos අපි වෙනම add කරනවානේ. මේ listing එකට වෙනම add කරන්න. එතකොට photos ටික බයයට කොහොමද බලා ගන්න පුළුවන්. මේ විදිහට ගියාට පස්සේ තමයි shipping details මෙතන courier method සාමාන්‍ය මෙතන shipping මෙතන methods ටික ඊට පස්සේ මෙතන add කරගන්න. මම සාමාන්‍ය මෙතන methods දෙකක් add කරලා තියෙනවා. standard එකයි expedited එකයි. ඊට පස්සේ
මේ විදිහට එතන ඩොමෙස්ටික් මෙතන ඉන්ටර්නැෂනල් විදිහට මම මෙතන කොස්ට් එක ඇඩ් කරලා මේ විදිහට හදලා තියෙනවා. ඒක ඔයාලගේ අයිටම් එකට සාමාන්‍ය shipping cost එක වෙනස් වෙනවා. ඒක ඔයාලා හරියට calculate කරලා ගන්න ඕන ළමයි. හරිද? ඒත් එක්ක ඔයාලට කියන්න තියෙන ඊට පස්සේ මෙතන ගියාට පස්සේ මෙතන handling time එක select කරනවා. මම සාමාන්‍යයෙන් 5 business days ඇතුළත මම සාමාන්‍යයෙන් දවස් 5ක් වගේ ඇතුළත item ship කරන ඉඳන් මෙතන වෙනස් කරන්න පුළුවන්. ඔයාලා item සාමාන්‍ය දවස් 10ක් ඇතුළත ship කරන දවස් 10 15 20 මේ විදිහට තියෙනවා. මම සාමාන්‍ය දවස් ඔයාලා ඒ කියන්නේ item එකට සාමාන්‍ය handling time එක වෙනස් වෙනවා ළමයි. ඒක ඔයාලගේ item එකට අදාළව ඔයාලා select කරන්න. මම සාමාන්‍ය මේ item එක සාමාන්‍යයෙන් දවස් 5ක් ඇතුළත ship කරනවා. දවස් 5ක් මෙහෙම select කරලා done දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාලා handling time එක වැටෙනවා. ඊට පස්සේ මෙතන return accept කරනවද නැද්ද කියන එක. ඒක ඔයාලා හරියට ගානට මේ manage කරලා ඔයාලා accept කරනවා විදිය දාන්න. accept කරන්න නැත්නම් accept කරන්නේ නැහැ කියලා දාන්න. ඊට පස්සේ මෙතන exclude locations. හරියට ඔයාලා සාමාන්‍යම exclude locations මොනවද exclude locations කියන්නේ? ඇයි අපි රටවල් exclude කරන්නේ? ඒක ගැන මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා channel එකේ. ඒකත් අනිවාර්යෙන් බලන්න. ඔයාලට ඒක ගැන හරියට idea එකක් නැත්නම්. ඒත් එක්කම පල්ලෙහාට ගියාට පස්සේ listing එක promote කරනවා මෙතන option එක දීලා තියෙනවා. මේ විදිහට. මම මේ listing එක promote කරන්නේ නැහැ. මොකද මේක variation එකෙන්ද මම මේක promote කරන්නේ නැහැ මේ listing එක. සාමාන්‍යයෙන් මම variation උත් සාමාන්‍යයෙන් සමහර listing මම සාමාන්‍යයෙන් promote කරනවා. ඒක ඔයාලා කැමැත්ත අනුව සිද්ධ වෙනවා. නමුත් මම මේ listing එක promote කරන්නේ නැහැ. මේ ඊට පස්සේ මෙහෙන් ගිහලා මෙතන list for free කියලා තියෙනවා. ඔයාලා මතක තියාගන්න මෙතන promote කියාට පස්සේ මෙතන promote කරාට පස්සේ මෙතනට ඔයාලට additional fee එකක් add වෙනවා ළමයි. සාමාන්‍යයෙන් ඒක ඔයාලට මෙතන සාමාන්‍ය item එකකින් price එකකින් ඉතින් වෙනස් කරලා percentage එකක් විතර ගන්නත් පුළුවන්. ඒක item එක සාමාන්‍ය මෙතන ඩොලර් 2ක් 3ක් වගේ වෙන්න පුළුවන්. සාමාන්‍ය 5ක් 4ක් වෙන්නත් පුළුවන්. ඒක ඔයාලගේ item එකට වෙනස් වෙන්නත් පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතන list for free කියලා තියෙනවා. මෙතන මම promote කරමු නැති හින්දා මට මේ item එක list කරනවට වෙනම additional ගාණක් එකතු වෙන්නේ නැහැ. ඊට පස්සේ මම මෙතන list කියන option එක දෙනවා. ඊට පස්සේ මේ item එක list වෙනවා. මේ විදිහට ඊට පස්සේ done කියන option එක select කරනවා. ඒ විදිහට තමයි ළමයි එතකොට අපි සාමාන්‍යයෙන් අලුත් update එකෙන් පස්සේ variation listing එකක් හරියටම හදාගන්නේ. ඒත් එක්කම ඔයාලට කියන්න ඕන ඔයාලා දැන් මේ වීඩියෝ බලලා පස්සේ ඔයාලට idea එකක් තියෙන්න ඇති කොහොමද හරියට variation listing එකක් හදාගන්නේ කොහොමද මම මේ එතකොට මේ වීඩියෝ එකේ මම කරේ එතකොට cast colors හතරකින් අරන් variation listing එකක් හදලා දීපු එක. එතකොට පෙන්නපු එක ඒක ඔයාලගේ sizes වලින් එක එක ඔයාලගේ item එකට වෙනස් වෙනවා variation දාන විදිහ. ඒක ඔයාලගේ item එකට අදාළ විදිහට ඔයාලා ගානට manage කරගන්න ඕන. ඔයාලා කලර්ස් වලින් නම් කලර්ස් වලින් sizes නම් sizes ජුවලරි ගන්නවා ඉතින් එහෙම නැහැ home and garden නම් එහෙමයි ඒ විදිහට ඔයාලගේ ඔයාලට තව කියන විශේෂම දෙයක් තමයි ළමයි සාමාන්‍ය variation list එකෙන් දාද්දී quantity සාමාන්‍ය කලර්ස් හතරක් දානවා එක කලයකට සාමාන්‍යයෙන් quantity 10ක් විතර කළොත් සාමාන්‍ය මුළු list එකෙන් එනවනේ එතකොට quantity 40ක් විතර ඔයාගේ limit තියෙන 50 නම් එතකොට එක list එකේ 40ක්ම cover වෙනවා ඒ නිසා ඒක ඔයාලගේ එහෙම කරන්න එපා ඒක ඔයාලගේ තියෙන quantity එක ගන්නට කියන්නේ monthly limits ගන්න පොඩ්ඩක් බලලා ඒක හරියට manage කරලා කොච්චරක් තව තියෙනවා limits කොච්චරක් තියෙනවද කියලා බලලා ඒක හරියට බලලා ඔයාලා manage කරලා හරියට listing එක හදා ගන්නවා. ඒකත් එක්කම ඔයාලට විශේෂම දේ කියන්න තියෙන්නේ. ඒ දේවල් ටික තමයි. ඒත් එක්කම කියනවා ළමයි සාමාන්‍යයෙන් මම මගේ වැඩ ටික කරගන්නත් එක්ක සාමාන්‍ය device එකක් ගත්තා. ඒත් එක්කම ඔයාලගේ මේ වීඩියෝ එක බලන ඔයාලා වැඩ කරගෙන අතර සමහර වගේ නෑදෑ කෙනෙක් හරි ඔයාගේ යාළුවෙක්ගේ හරි ඔයාගේ හරි වෙන කෙනෙක්ගේ හරි කමන්නේ eBay account එකක් තිබ්බොත් සාමාන්‍යයෙන් selling active කරලා මාස 5ක් වගේ පාස් වෙලා සාමාන්‍ය item 2 3ක් 4ක් වගේ සෙල්ලා තිබ්බනම් ඉතින් මට active listing ඕනෙත් නෑ limit 200 monthly limit 200 තිබ්බත් අවුලක් නෑ ඒ වගේ තිබ්බ සාමාන්‍ය account එකක් දෙකක් වගේ තිබ්බොත් මට පොඩ්ඩක් message එකක් දාන්න මගේ profile එකේ තියෙනවා Facebook ශාස්ත්‍රික දුරංග සර්ච් කරන්න මම ප්‍රොෆයිල් එකේ link එක description එකට දාන්න පුළුවන් නම් මට account දෙකක් වගේ ඕනේ පුළුවන් නම් කෙනෙක් ඉන්නවා නම් මට account එකක් හොයාගන්න පොඩ්ඩක් උදව් කරන්න ලොකු උදව්වක් මට පුළුවන් නම් ඔයාලා කරන්න නිකන් නෙමෙයි ඇත්තම කියන්න බෑ මම වටිනාකම අනිවාර්යෙන් දෙනවා සාමාන්‍ය මම account එකකට රුපියල් 15000ක් 20000ක් අතර ප්‍රමාණයක් පේ කරන්න මම බලාපොරොත්තුවක් තියෙනවා ඇත්තටම ඒ වගේ ප්‍රමාණයක් මම අනිවාර්යෙන් පේ කරනවා ඒත් එක්කම ඔයාලට කියන්න ඕන ඔයාගේ නැතුව ඔයාගේ යාළුවෙක් contact කරලා හරි කමන්නේ genuine කෙනෙක් වෙන්න ඕන genuine විදිහට හරියට deal එක වෙනවා නම් අපි දෙන්න අතර ඒක coordinate කරලා දුන්නා වෙනකොට ඔයාට මම වෙනම ගාණක් දෙනවා සාමාන්‍යයෙන් ඒක මම තීරණය කරලා තියෙනවා දැනට මට help කරනවට ඒවට සාමාන්‍ය මට account එකක් වගේ තිබ්බනම් ඉතින් මගේ වැටි ඉනිසර් කරගෙන යන්න මම ඒක මට coordinate කරලා දෙනවට මම ඔයාලට වෙනම ඔයාලට gift එකක් විදිහට මම වෙනම payment එකක් කරනවා ඒ නිසා මේ වීඩියෝ එක බලන ඔයා හරි
වෙන කෙනෙක් හරි පුළුවන් නම් මේ වීඩියෝ එක ෂෙයා කරලා මට පොඩ්ඩක් උදව් කරන්න මට account එකක් වගේ හොයාගන්න. තියෙනවා නම් තියෙන කෙනෙක් ඉන්නවා නම් මගේ Facebook profile link එක මම දාන්න description එකේ පොඩ්ඩක් message එකක් දාන්න මෙහෙම account එකක් තියෙනවා. මම දෙන්න කැමතියි. මම එතකොට payment එක කරලා වගේ account එක ගන්නවා. details ටික එතකොට මම හිමිසරේ change කරලා මගේ විදිහට මම web ටික කරන් යනවා හිමිසරේ. ඒකත් එක්කම ඔයාලට කියන්න තියෙන්නේ. ඉතින් අලුත් වීඩියෝ එක අලුත් අවුරුද්ද ගන්න වීඩියෝ එක බලන්න දැන් ඔයා මේ මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න bell icon එක ඕල් කරන්න. මම අලුතින් වීඩියෝ එකක් කළොත් ඔයාලට notification එකකට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි අලුත් වීඩියෝ හමු වෙමු. හැමෝටම සුබ දවසක්.